ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ, අදත් අපි ඔයාලා සියලු දෙනාම පොඩිත්තන්ගේ ඉස්කෝලේ YouTube නාලිකාවට ඉතා ආදරයෙන් පිළිගන්නවා. අද අපි ඉගෙන ගන්න පාඩම් මාලාව ගොඩක් වැදගත් වන්නේ තුන ශ්‍රේණියේ ඉගෙනුම ලබන දුවලා පුතාලට. සිංහල මාධ්‍යයෙන් ඉගෙනුම ලබන දුවලා පුතාලට දෙවන බස දෙමළ විෂය නිර්දේශයට අනුකූලවත්, දෙමළ මාධ්‍යයෙන් ඉගෙන ගන්න දුවලා පුතාලට දෙවන බස සිංහල විෂය නිර්දේශයට අනුකූලවත් අපේ පාඩම් මාලාව නිර්මාණය වෙලා තියෙනවා. ආදරණීය දුවේ පුතේ, අද අපි ඉගෙන ගන්න පාඩම් මාලාව තමයි පූක්කල්. පූක්කල් කියන්නේ මල්. දෙවන බස සිංහල විෂය නිර්දේශයටත් දෙවන බස දෙමළ විෂය නිර්දේශයටත් අනුකූල මල් වර්ග හතරක් ගැන අපි මෙම පාඩම් මාලාවෙන් ඉගෙන ගන්නවා. මුලින්ම අපි ඉගෙන ගමු රෝසාප්පු. රෝසාප්පු කියලා කියන්නේ රෝස මලට. රෝසාප්පු, රෝස මල. ආදරණීය දුවේ පුතේ, අපි ඊළඟට ඉගෙන ගන්නවා තාමරෙප්පු. තාමරෙප්පු කියලා කියන්නේ නෙළුම් මලට. තාමරෙප්පු, නෙළුම් මල. ඒ වගේම අපි තුන්වෙනියට ඉගෙන ගන්න මල තමයි මල්ලි හෙප්පු. මල්ලි හෙප්පු කියලා කියන්නේ පිච්ච මලට. මල්ලි හෙප්පු, පිච්ච මල. දුවේ පුතේ, අපි ඊළඟට ඉගෙන ගන්න මල තමයි අපි හැමෝම දන්න කියන ගොඩක් ලස්සන මලක්. ඒ තමයි අරලිප්පු. අරලිප්පු කියලා කියන්නේ අරලිය මලට. අරලිප්පු, අරලිය මල. එහෙනම් පුංචි දුවේ පුතේ, අදට අපේ දවසේ පාඩම අවසానයි. දිගටම මේ වගේ පාඩම් මාලා ඉගෙන ගන්න ඕනි නම් දැන්ම අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඒ වගේම මතක ඇතිව ඔයාගේ පුංචි යාළුවන්ටත් ඉගෙන ගන්න මේ වීඩියෝව ෂෙයා කරන්නත් අමතක කරන්න එපා..